ඔයාලගේ Android custom ROM එකටත් Google Play Service ආවේ නැද්ද? ඉතින් මගේ මේ device එක install කරලා තියෙන custom ROM එකට, ඒ කියන්නේ CoreOS OS එකට මගේ මේ install කරලා තියෙන CoreOS OS version එකට කිසිම G app එකක්, ඒ කියන්නේ Play Store web browser එකක් අතර මෙතන ආවේ නැහැ. ඉතින් මේක හරි ගස්ස ගන්න ඔයාලට මුලින්ම ඕන වෙනවා මේ වෙබ්සයිට් එකට යන්න opengapps.org වල opengapps කියලා සර්ච් එකක් දාගත්තා නම් මුලින්ම එන වෙබ්සයිට් එක මේක තමයි. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන කිසි පය වෙන්න දෙයක් නැහැ. මේක open source project එකක්. ඔයාලට මෙතනින් මේ විස්තර කියවලා බලන්න පුළුවන්. ඊට පස්සේ download section එකට ගියාට පස්සේ ඔයාලට දැන් platform කියන section එකේ select කරන්න ඕනේ ඔයාලගේ chipset එකේ architecture එක. ඔයාලට මේ Google search කරලා හොයාගන්න පුළුවන්. ගොඩම device වලට ඉන්නේ මේ ARM තමයි. අලුත් device එක නම් ARM 64 bit එක select කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලගේ device එකේ Android version එක select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලා select කරන්න ඔයාලට ඕනේ package එක Google apps. මෙතනින් stock ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පැත්තේ තියෙන ඊතලයේ select කරලා මොනවද මේකට එන Android apps ටික කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට ඕනේ Play Store විතරක් දාගන්න නම් මෙතනින් යන්න Pico කියලා තියෙන එකට පෙන්නන්න. මෙතන තියෙන්නේ Google Play Services විතරයි. Google Package Install එකයි, Google Text Trace Page එකයි. මෙතනින් දැන් මම ඒක විතරක් මෙතනින් select කරගන්නවා. මට ඕනේ ඒක විතරයි හින්දා. ඔයාලට full package එක මොන්න මෙතනින් full ඔක්කොම GApps ටික දාගන්න පුළුවන්. මෙතනින් stock recommend package එක දාගන්න ඕන නම් ඉතින්වත් එහෙම ගන්න පුළුවන්. මෙතනින් මම දාගන්නවා Pico package එක. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ දැන් download button එක click කරන්න. right මම මේ කලින්ම download කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා ඔයාලගේ device එක custom recovery mode එකට reboot කරගන්න. මම මෙතන use කරන TWRP custom recovery mode එක. ඔයාලා වෙන එකක් use කරත් ඒ ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඒක install වලට ගිහිල්ලා අපි download කරගත්ත file එක locate කරන්න. ඊට පස්සේ swipe to flash කියන එක swipe කරන්න. මම පොඩ්ඩක් video එක speed කරනවා. මේකට පුංචි වෙලක් යන හින්දා ඊට පස්සේ reboot to system කියන එක click කරලා swipe කරන්න. දැන් සාර්ථකව අපේ device එකට Google Play Services install කරන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කැමති විදිහට app එක download කරගෙන කැමති විදිහට device එක use කරන්න පුළුවන්. අර කොහෙද ප්‍රශ්නයක් තිබුණා අපි ගැන comment section එකේ කතා කරමු.